අද මම ඕගලන්ට පෙන්වන්න යන්නේ කුප්පමේනි වලින් කොහමද කෑමක් උයන්නේ කියලා. ඕගලන් දැකලා ඇති පූසෝ. ගොඩාක් ආසාවෙන් කුප්පමේනි කනවා. ඒගොල්ලෝ හොයා කනවා. ඒගොල්ලෝ අසනීප වෙච්ච උනාම ටක් ගාලා ගිහලා හොයන්නේ කුප්පමේනි. ඒගොල්ලන්ට ස්මෙල් කරන්න පුළුවන්. මේ කුප්පමේනි ගහක් තියෙනකොට ඈත ඉඳලම ස්මෙල් කරන්න පුළුවන්. ඒක නිසා ඒගොල්ලන් අසනීප වෙච්ච හැටියම ගිහලා කන්නේ කුප්පමේනි. කුප්පමේනි පූසොන්ට විතරක් නෙමෙයි. මිනිසුන්ටත් හරිම වැදගත්. ඒක දැන් අපිට උස්ම ගැනීමේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවට හොඳයි. ආතරයිටිස් වලට හොඳයි. අනිත් එක මොකක් කරේ සත්තු කෑවම ඒවට පොඩ්ඩක් තරල වගේ ඒකේ ජූස් ටික ඇප්ලයි කරාම ඒවටත් හොඳයි. තුවාල හොඳ කරන්න හොඳයි. බ්‍රොන්කයිටිස් වලට හොඳයි. කටේ අල්සර්ස් තියෙනවා නම් ඒවට හොඳයි. ඇස්මා වලට හොඳයි. නියුමෝනියා වලට හොඳයි. එපිලෙප්සි ඒ කියන්නේ වලිප්පු කියන රෝගයක් තියෙනවා නම් ඒවටත් හොඳයි මේ කුප්පමේනි. ඉතින් ඒක නිසා අනිත් එක මේ ස්කින් සම්බන්ධය, හමේ සම්බන්ධය, එක්සිමා වගේ මොකක් කරි ලෙඩක් තියෙනවා නම් ඒවටත් මේක මේ කුප්පමේනි කියන එක හොඳයි. ඉතින් ඒක නිසා මේක සමහර කරි උයලත් කන්න පුළුවන්. සමහර කට්ටිය කැඳ හදනකොට කැඳ වලටත් දාලා මේක හොඳයි. මම මේකේ බෙනිෆිට්ස් ටික මේකෙන් කරන්න පුළුවන් බෙනිෆිට්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඕගොල්ලන් බලා ගන්න. මේක මේ කරි එක හිතන්නේ සුමානකට දෙසරයක් විතර උයලා කෑවනම් හොඳයි. ඒ වගේ තව ඔන්න දැන් කුප්පමේනි කොලෙන් කොලයට කඩලා තියන්නේ. දැන් මේක පිරිසුදු කරන්නයි තියන්නේ. ඒ කියන්නේ හොදලා වතුරෙන් හොදලා ගන්න ඕනේ. දැන් මම මේක ගෙනල්ලා කොලෙන් කොලයට කැඩුවා. ටික හොඳට හොදලා මම මේ වතුර බේරෙන්න මේකේ තිබ්බා. කපාපු කුප්පමේනි ටික මෙතන තියෙනවා. දැන් මේක උයන්න යන්නේ. මම ලෑස්ති කරලා තිබ්බා රට ලුණු ගෙඩියයි, සුදු ලුණුයි, අමු මිරිසුයි, කරපිංචයි. මේ ටික මේකට දාලා කලවම් කරනවා. ඒ රට ලුණු, සුදු ලුණු, කරපිංච, අමු මිරිස් කලවම් කරලා තියන්නේ. දැන් මේකට ලුණු සල්පයකුයි කහ චුට්ටකුත් දානවා. මේ දාලා තියන්නේ කහයි ලුණුයි දාලා තියෙනවා සල්ටුයි. දැන් මේකට මම සූදුරු ටිකකුයි උළුහල් ටිකකුත් දානවා. ඒවා මම මගේ හැම එළවල වලටම දාන නිසා මේකටත් මම දානවා. ඔයගලන්ට පේනවා ඇති මම මේකට කුරුඳු පොතුත් දාලා තියෙනවා. සූදුරුයි උළුහලේ කලවම් කරා බොහොම පොට්ටයි උළුහල් දැම්මේ හේතුව මේ කොළ ඉක්මනට තැම්බෙන නිසා. මේක තම්බන්න යන්නේ වතුරෙන් නෙමෙයි මේක තම්බන්න ඕනේ කිරි. හොඳට මෙරිකපු උකු කිරි වලින් තම්බන්න ඕනේ. ඔන්න හොඳට උකු කිරි ටිකක් දැම්මා. දාලා ඔය දැන් මම ලිපේ තියෙන යන්නේ මහා ගොඩක් කිරි දාන්නේ ඒ කොළවලට ප්‍රමාණයට ඇති වෙන්න කිරි ටිකක් දාලා දැන් ලිපේ තියන්නයි යන්නේ. මේකට ඔයගොල්ලෝ හොඳට බලා ගන්න. මම මිරිස් කුඩුවත් 3-5වත් දැම්මේ නැහැ. කහ විතරයි දාලා තියෙන්නේ. ඔන්න අන්තිමට මේක තමයි උයාගත්ත කුප්පමේනි කොළ කරි එකක්. මේක හරි රසයි. ඉඳලා මේවා කන්න ඕනේ. මේවා සෙමට හොඳයි. මම අර කියපු වගේ මේවා සෙමට හොඳයි. ඉඳලා මේ වගේ කරි එකකුයි ගොරකා කරි එකක් සුදු ලුණු කරි එකක් ඒ වගේව උයලා කන්න ඕනේ. හරිම ගුණයි.